ඉතින් ඊමනි ගැන හොයන ඔගොල්ලෝනෙන් අලුත් ඊමනි සයිට් එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. විශේෂත්වය තමා මේකේ ඔයාට විවිධාකාරයට මුදල් හොයන්න පුළුවන්. වීඩියෝ බලලා ඇඩ් ක්ලික් කරලා ඒ වගේම ටාස්ක් කම්ප්ලීට් කරලා විවිධ පොඩි ජොබ් කරලා ඉවරලා ඔයාට මේකේ ඊමනි හොයන්න පුළුවන්. තවත් විශේෂ කාරණාවක් තමයි ඔයා මේක රෙජිස්ටර් වෙනවට ඩොලර් එකක මුදලක් ගෙවනවා ඔයාට එවලෙම. ඉතින් මම මේ සයිට් එකේ රෙජිස්ටර් වෙන තැන ඉඳන් earn කරන තැන දක්වාම ඔයාලට මේක සවිස්තරාත්මකව කියලා දෙනවා. දිගටම මේ වීඩියෝ එකත් එක්ක රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා link එක. මේ link එකෙන් ගිහලා ඔයාලට රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් මේ සයිට් එකේ නම ඇවිල්ලා Timebucks කියන සයිට් එක. ඉතින් ඔයාලට මේ සයිට් එකේ උඩ තියෙනවා බලා ගන්න පුළුවන් දකුණු අත ඉහළ තියෙනවා රෙජිස්ටර් වෙන විදිය. එතන පල්ලෙහාට ගිහම ඔයාලට බලා ගන්න පුළුවන් මේගොල්ලෝ ඩේලි බෝනස් එකක් දෙනවා. ඒ වගේම ඔයාලට earn කරන තව අවස්ථා දෙනවා. ඒ වගේම වෙනම referral program එකක් තියෙනවා. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් weekly ඒගොල්ලෝ මුදල් payout කරනවා කියලා. ඒ වගේම ඔයාලට ඕනෑම වෙලාවක ඒගොල්ලන්ගේ self care කතා කරලා ඔයාලගේ ප්‍රශ්න යොමු කරන්න පුළුවන්. ඉතින් මේ සයිට් එක ෂුවර් සයිට් එකක්. මම කලිනුත් පෙන්නවා වගේ withdraw ඔයාලට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මේකේ අනිවාර්යයෙන්ම සතියට එක දවසක් payout කරන හැමෝටම මුදල්. ඉතින් මම පල්ලෙහා තියෙන sign up කියන බටන් එක ක්ලික් කරනවා. ඉතින් මේ sign up වෙද්දී පුළුවන් Facebook එක හරහා log වෙලා ඉවරලා Facebook එක හරහා register වෙන්න. ඉතින් එහෙම වුණා කියලා ඔයාලට Facebook එක හරහාම විතරක් registration වෙන්න බෑ. ඔයාගෙන් එහෙම registration of email password හැමදේම ඉල්ලනවා. ඒ වගේම email එකට ඔයාලට message එකක් එනවා. ඒ නිසා මම recommend කරන්නේ email එක හරහා register වෙන එක. ඉතින් එහෙම ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් email එක ඉල්ලනවා. ඒ වගේම password එක ඉල්ලන password එක දාද්දී strong password එකක් දෙන්න. ඒගොල්ලෝ ඒකේ උදාහරණයක් දීලා තියෙනවා. ඊට පස්සේ අයම confirm කරන්න දෙනවා password එක. ඊට පස්සේ I am not a robot ඔයා රොබෝ කෙනෙක් නෙමෙයි කියලා ඔප්පු ගන්න. සමහර වෙලාවට ෆොටෝස් ක්ලික් කරන්නයි. එහෙම වුණොත් එයා දාලා විදිහට ඒගොල්ලෝ කියන ඒවා ක්ලික් කරලා ඉවරලා එහෙම කරන්න. ඊට පස්සේ ඔයා sign up now කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට කියයි ඔයාගේ email එකට message එකක් එවිලා තියෙනවා. ඒක confirm කරන්න කියලා ඉවරලා ඔයා sign up කියන එක ක්ලික් කරපුවම උඩින් පෙන්නයි. ඊට පස්සේ ඔයාට ගිහම බලන්න ඒගොල්ලන්ගේ agreement එක. ඉතින් ඒක ක්ලික් කරන්න ඕනේ I agree කියලා. ඒ වගේම රතු පාටින් උඩින් දාලා තියෙනවා you must confirm your email clicking confirm link is sent you in order receive payment. ඉතින් ඔයාට සල්ලි payout කරන්න ඔයාගේ email එක confirm කළොත් විතරයි. ඒ වගේම ඔයාගේ profile setting එක හදාගන්න කියලා ඉවරලා දෙවෙනි එකෙන් කියනවා receive payment කරන්න. ඒ වගේම ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් ඔයාගේ බෝනස් එක ඩොලර් එක දැන්ටමත් ඇවිල්ලා තියෙනවා. ඔයාගේ wallet එකට ඩොලර් එකක් වැටලා තියෙනවා කියලා ඉවරලා. ඉතින් ඒකයි මම කිව්වේ මේක ෂුවර් සයිට් එකක්. ඉතින් ඔයාලට රෙජිස්ටර් වුණ ගමන්ම ඩොලර් එකක් ලබා ගන්න පුළුවන් හරි පහසුවෙන්. Gmail එකට මැසේජ් එක බලන්න. ඒක හරහා ඒකේ තියෙන link එක හරහා ආයෙමත් මේ සයිට් එකට log වෙන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් verify Timebucks account කියලා ඉවරලා ඊට පස්සේ ඒගොල්ලෝ දාලා hello please follow the link copy the paste intro browser. ඉතින් ඔයා කෙලින් මේ link එක ක්ලික් කරපු ගමන් ආයෙමත් යන්නේ ඒ site එකට. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තව ඔයාගේ profile setting හදාගන්න කියලා වෙලා තියෙනවා. ඒ වගේම තව මම agreement එක agree කරලත් නෑ. හරි මම agreement එක agree කළා. ඊට පස්සේ මම යනවා දැන් profile setting හදාගන්න. ඉතින් ඒ අතර ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙද්දි මුදල් ගෙවලා තියෙන කට්ටිය මෙතන පෙන්නනවා earning කරලා තියෙන මුදල් ගන්නත් එක්කම. ඊට පස්සේ මම profile setting යනවා. ඉතින් profile setting ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් profile picture, profile, change password, change email, notification, payment methods, spawner profile, verify ID වගේ options තියෙනවා. ඉතින් ඒකේ මම profile picture කියන එක තමයි දැන් ඔයාලට බලන්න කැමති නම් profile picture හදාගන්න. නැත්නම් එහෙම අවශ්‍යතාවයක් නැහැ. ඊට පස්සේ මං ගියා profile එකට. ඉතින් profile එකේ full name, date of birth, country, address, business name, gender මේ හැමදේම ක්ලික් කරලා ඉවරලා ඒවා save කරන්න. ඉතින් ඔයාලට change password එකට වගේ password එක change කරන්න පුළුවන්. ඒ වගේම change email හරහා වගේ email එක වෙනස් කරගන්න පුළුවන්.
මෙතන පේමන්ට් මෙතඩ්ස් වල ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකෙන් Payout කරන සයිට්. මේක ඉතින් මං වැඩියම රෙකමන්ඩ් කරන්නේ BTC තමයි. PayPal මේකේ නෑ. ඉතින් දැන් මං යනවා Coinbase account එකට. මං BTC wallet address එක ගන්න. ඉතින් මේ Coinbase account එකක් හදාගන්න නැත්නම් බලලා description එකේ දාලා තියෙනවා ඒක link එක. මං ඒ හරහා ගිහිල්ලා ඔයාලට Coinbase account එකක් ඉතා පහසුවෙන් හදාගන්න පුළුවන්. එහෙම link එක copy කරන් ඇවිල්ලා ඔයාලා දාලා මෙතන තියෙන BTC wallet කියන එකට ඒ link address එක ලබා දීලා confirm කරගන්න. එතකොට ඔයාලට මේකේ සතියක සැරයක් වෙන withdraw එකේදී ඔයාගේ account එකටම මුදල් ලබා ගන්න පුළුවන්. ඉතින් මම දැන් ඕගොල්ලන්ට කියන්නම් කොහොමද මේකේ මුදල් earn කරන්න තියෙන්නේ කියලා. ඉතින් මෙතන තියෙන earn කියලා එකක් click කරන්න. ඉතින් ඒක click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් services, content, sign ups, TikTok, videos, refer, offer walls, roll, AliExpress, chapter. ඉතින් මේ හරහා තමයි මුදල් earn කරන්න තියෙන. content කියනවා වීඩියෝ හදලා දාන්න ඕනේ. sign ups කියන්නේ ඒක සයිට් එකට sign up වෙන්න ඕනේ. TikTok කියන්නේ TikTok videos upload කරන්න ඕනේ. videos කියන්නේ videos බලන්න තියෙන. referral program එකක් තියෙනවා. එම offer walls තියෙනවා. ඉතින් ඔයාලට මේකේ ad click කරන්නත් තියෙනවා. ඉතින් මේ හරහා තමයි ඔයාලට සල්ලි earn කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට උඩ වැටෙනවා ඔයා earn කරලා තියෙන ගාණ, earning, referral, bonus, wallet කියන අන්නේ හරහා ඔයාලගේ මුදල් ඔක්කොම දාගන්න පුළුවන්. මෙතන උඩ wallet කියන එකට. ඉතින් wallet එකේ විශේෂ කාරණේ තමයි ඩොලර් 10ක් earn කරලා මේක verify කරගන්න ඕනේ ඔයා මුදල් earn කරන කෙනෙක් කියලා වෙලා. එහෙම නැත්නම් ඔයාලට මුදල් එළියට out කරගන්න දෙන්නේ නැහැ මේගොල්ලෝ. ඒ නිසා ඔයා අනිවාර්යෙන් මේකේ හොඳ මුදල් earn කෙනෙක් කියලා වෙලා ඒගොල්ලන්ට ඔප්පු කරන්න ඕනේ ඩොලර් 10ක් මුලින් හොයලා. ඉතින් මම දැන් යනවා content කියන එකට. ඉතින් content එකේ තියෙනවා ad clicks කියලා. ඉතින් ඒ ad clicks කරන එක click කරාම ඔයාලට ad click කරලා සල්ලි හොයන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ earning 0යි, referrals 0යි, bonus ඩොලර් එක විතරයි තියෙන්නේ. ඉතින් මෙතන පෙන්නනවා එක ad එක click කරනකොට කීයක් ගෙවනවද කියලා වෙලා කොච්චර වෙලාවක් බලන්න ඕනද කියලා වෙලා. ඉතින් ඔයා තප්පර 60ක් බලන්න ඕනේ. content එකක් තියෙනවා. ඒ වගේම තප්පර 5යි. ඉතින් ඔයාලට තෝරලා බේරලා ඔයාලට ඕනේ ad විතරක් click කරන්න. ඉතින් මම දැන් එක ad එකක් click කරලා ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයාලට ගොඩම මේකේ මුදල් earn කරන්න පුළුවන් විදිහක් තමයි referral link එක share කරන එක. ඉතින් මේ referral link එක share කරන program එකට ඔයාලට සාමාන්‍යයෙන් හොඳ මුදල් ප්‍රමාණයක් earn කරගන්න පුළුවන්. ඉතින් මේකේ link එක අරගෙන හතරක් තිය දාන්න තු හොඳ post එකක් හදලා එහෙම WhatsApp, Viber, Facebook වගේ share කරන්න. එතකොට ඔයාලට හොඳ earning ප්‍රමාණයක් හොයාගන්න පුළුවන්. ඉතින් ඔයා earn කරනකොට ඒගොල්ලෝ ආට ගෙවනවා ඩොලර් 0.1 ඔයාගේ referral එකට ගෙවනවා ඩොලර් එකක්. ඉතින් මේක බැලුවාම ඔයාලත් වාසි, එයාටත් වාසි. ඒකින්ද කිසි ප්‍රශ්නයක් කරගන්න එපා. ඉතින් ඔයාලා referral program එකට යනවා නම් හැබැයි ගොඩක් කට්ටියකට එකපාරට ඉන්වයිට් ගන්න නම් මේකේ ඩොලර් 10ක් වගේ ප්‍රමාණයක් හදාගන්න නම් කලින් ගියෝ වගේ මේකේ ඔයා ඩොලර් 10ක් හදාගන්නකම් ඔයාට payout දෙන්නේ නැහැ. ඔයාව verify කරන්නේ නැහැ ඒගොල්ලෝ. මුදල් earn කරනවා කියලා ඉවරලා. ඉතින් ඔයා මුලින්ම ඩොලර් 10ක් earn කරගත්තායින් පස්සේ ඔයාට ඒ මුදල් ප්‍රමාණය මේකට දාගන්න පුළුවන්. ඉතින් මේ ඩොලර් 10 හොයාගන්න තියෙන හොඳම ක්‍රමය තමයි referral link එක. ඉතින් ඔයා referral link එක හරහා යාළුවෝ පුළුවන් තරම් මේ site එකට ගෙන්න ගන්න බලන්න. ඊළඟට ඔයා මේ දවස් තුල කීයක් මුදල් earn කළාද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් earning කියන site එක කොටස හරහා ඉතින් earning එකේ ඔයාලට පෙන්නනවා 5 තාරිකින් එදා දවසට ඔයා earn කරලා තියෙන මුදල් ප්‍රමාණය කීයද කියලා. ඉතින් ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න, notification bell icon එක එබුවොත් ඉස්සරහට අපි දාන videos ආල්ලඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් නොදන්න යාළුවෙක්ට දැනගන්නත් share කරන්න. අමතක කරන්න එපා. අපි SL අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.